මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ SRT ෆයිල් එකක්. එහෙමත් නැත්නම් සබ්ටයිටල් ෆයිල් එකක් ඔයාලට හම්බුනොත් කොහොමද මේ සබ්ටයිටල් ෆයිල් එක වීඩියෝ එකට එම්බඩ් කරලා වීඩියෝ එකත් එක්කම සබ්ටයිටල් එක ප්ලේ වෙන විදිහට හදන්නේ කියලා. අපි ඊට කලින් මේ වීඩියෝ එක පොඩ්ඩක් බලලා ඉමු. In Tokyo has been located at the heart of Japan's capital, a neighbor of the Imperial Palace and a similar oasis of green in one of ඔයාලට පේනවා මේ වීඩියෝ එකෙත් ඉංග්ලිෂ් වලින් මේක කියන කෙනා ඒ ඉංග්ලිෂ් වලින් කියනකොට ඒකට අදාළ ජැපනීස් සබ්ටයිටල් එක එහෙම නැත්නම් ජැපනීස් ට්‍රාන්ස්ලේෂන් එක වීඩියෝ එකත් එක්කම ප්ලේ වෙනවා. මේකට තවත් උදාහරණයක් තමයි ඔයාලා මූවිස් වගේ බලනවා නම් අපි හිතමු ටැමිල් මූවි එකක් බලනවා කියලා. ඔයාලා ටැමිල් මූවි එකක් DVD එකකින් බලනකොට DVD එකක් ගන්නවා නම් ඒ DVD එකේ ගහලම තියෙනවා සිංහල උපසිරසි සමග කියලා. ඉතින් ඒකෙන් කරලා තියෙන්නේ මම මේ දැන් ඔයාලට කියනවා වගේම සිංහල සබ්ටයිටල් එක ඒ අදාළ මූවි එකට එම්බඩ් කරලා තියෙන එක. ඉතින් එහෙම කරන්නේ කොහොමද කියන එක තමයි අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. දැන් අපි ගිහිල්ලා බලමු SRT ෆයිල් එක මොන විදිහටද තියෙන්නේ කියන එක සහ SRT ෆයිල් එකේ තියෙන ෆෝමැට් එක මොකක්ද කියන එක. මෙතන ඔයාලට පේනවා ෆයිල්ස් කීපයක්. ඉතින් මේ ෆයිල්ස් කීපෙන් මෙන්න මෙතන SRT කියලා තියෙනවානේ. මේ ෆයිල් එක තමයි SRT ෆයිල් එක වෙන්නේ. ඉතින් මේකේ ෆයිල් ෆෝමැට් එක කොහොමද කියලා බලා ගන්න අපිට පුළුවන් right click කරලා open with කියන එකට ගිහිල්ලා notepad කියන එක select කරන්න. අපි මේක ටිකක් ලොකු කරගමු. ඉතින් මෙන්න මේ විදිහට තමයි SRT ෆයිල් එකක time codes ටික හැදිලා තියෙන්නේ. මෙතන ඔයාලට පේනවා time code 4ක් තියෙනවා එක line එකකට. මම කියන්නම් මේවා කොහොමද මේ හැදිලා තියෙන්නේ කියන එක ගැන. මුලින්ම මේ බිංදු දෙක තියෙනවානේ. මේ දෙක තමයි පැය ගණන්. ඒ කියන්නේ පැය ගණන් කවුන්ට් වෙන්නේ පැය ගණන් වල කවුන්ට් එක වැටෙන්නේ මෙන්න මේ බිංදු දෙක අතර. ඊට පස්සේ මෙතන තියෙන්නේ විනාඩි ගණන්. ඊට පස්සේ මෙතන තියෙනවා තප්පර ගණන්. ඊට පස්සේ මෙතන ඉලක්කම් 3ක් තියෙනවානේ. ඒ 3 වැටෙන්නේ මිලි තප්පර ගණන්. right? එතකොට මෙතනත් ඒ විදිහටමයි මුල් බිංදු දෙක පැය ගණන්, ඊට පස්සේ විනාඩි, ඊට පස්සේ තප්පර, ඊටත් පස්සේ මිලි තප්පර. ඒ වගේම වලට පේනවා මෙතන ඒ කියන්නේ පළවෙනිකින් පස්සේ මුලින්ම 32ක් තියෙනවා, ඊට පස්සේ 32ක් තියෙනවා. හැබැයි මිලි තප්පර වලට කලින් තියෙන්නේ කමාවක්. එතකොට දකුණු පැත්තෙත් මේ සයිඩ් එකෙත් ඒ විදිහටමයි 32ක් තිබිලා ඊට පස්සේ කමාවක් තියෙනවා. මම ඔයාලට මේ විදිහට මේ තිත් කමා ඒ විදිහට සරලව පාවිච්චි කරන්න මේක අපි හැමෝටම තේරුම් ගන්න පහසු වෙන විදිහට නැතුව අර ඉංග්ලිෂ් වර්ඩ් එකක් හරි දාලා නැත්නම් ඒ විදිහට දාලා මේක නොදන්න විදිහට කියනවට වඩා හොඳයි අපි කවුරුත් කතා බහ කරන භාෂාවෙන්ම මේක සරල විදිහට ඔයාලට කියනකොට තමයි තේරෙන්නේ. එතකොට මේක බලමු. මෙතන තියෙනවා ඉරි දෙකක් එක්ක ඇරෝ එකක් ඊතලයක් තියෙනවා. ඉතින් මේ ඉරි දෙකක් එක්ක ඊතලයක් තියෙන එකත් අනිවාර්යයෙන්ම තියෙන්න ඕන දෙයක්. ඔයාලට පේනවා ඒ ඉරි දෙක ස්ටාර්ට් කරන තැනයි මිලි තප්පර වල බිඳුවයි අතර එක ස්පේස් එකක් තියෙනවා. හරි. ඒ කියන්නේ ඒ ස්පේස් එකත් අනිවාර්යයි. ඒ වගේම දකුණු පැත්තේ තියෙන මෙන්න මේ ලයින් එක පටන් ගන්න කලිනුත් ස්පේස් එකක් තියෙනවා. ඉතින් ඒකත් අනිවාර්යයි. ඒ වගේම තව දෙයක් ඔයාලා මතක තියාගන්න ඕනේ. මෙතන ඔයාලට පේනවා 1 2 3 කියලා ඒ විදිහට එක එක නම්බර්ස් පැටලා තියෙනවා එක එක ටයිම් කෝඩ්ස් වලට. මේ ටයිම් කෝඩ් දෙකක් අතරත් අනිවාර්යයෙන්ම එක ස්පේස් එකක් තියෙන්න ඕනෙමයි. අපි හිතමුකෝ බැරි වෙලා හරි ටයිම් කෝඩ් එකක් මෙන්න මෙහෙම තිබුණා කියලා. ඒ කියන්නේ මේක ඉවර වුණු ගමන්ම දෙක තියෙනවා. එහෙම වුණොත් ඒ SRT ෆයිල් එක හරියට ප්ලේ වෙන්නේ නැහැ. අනිවාර්යයෙන්ම එක ස්පේස් එකක් තියෙන්නම ඕනේ. ඉතින් මෙන්න මේක තමයි SRT ෆයිල් එකේ ෆෝමැට් එක. ටයිම් කෝඩ්ස් තියෙන්නේ මෙන්න මේ විදිහට ඕනම SRT එකකට මේක පොදුයි. ඊළඟට අපි බලමු මේ SRT ෆයිල් එක කොහොමද අපි වීඩියෝ එකකට එම්බඩ් කරගන්නේ කියලා. අපි මුලින්ම Adobe Premiere Pro එකට යනවා. දැන් අපි දන්නවා Adobe Premiere Pro එකේ කොහොමද තියෙන view එක කියන එක ගැන සහ මේක පාවිච්චි කරන්නේ timeline එක, project panel එක මේ වගේ දේවල් අපි දන්නවා. ඉතින් මේ වැඩේ කරන්නත් මුලින්ම අපි කරන්නේ project panel එකට අදාළ වීඩියෝ එක සහ SRT ෆයිල් එක ක්ලික් කරලා drag කරගන්නවා. right. මම මෙතන කලින්ම ලෑස්ති කරගත්ත වීඩියෝ ෆයිල් එක සහ SRT ෆයිල් එක තියෙනවා. අපි දැන් ඒ SRT ෆයිල් එකයි වීඩියෝ ෆයිල් එකයි සිලෙක්ට් කරලා ක්ලික් කරලා ප්‍රොජෙක්ට් පැනල් එකට ගෙනල්ලා අතාරිනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට වීඩියෝ ෆයිල් එක සහ SRT ෆයිල් එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනින් ඔයාලට ප්‍රශ්නයක් එනවා නම් කොහොමද මම මේ දෙකෙන් වීඩියෝ ෆයිල් එක මොකක්ද කියලා අඳුරගන්නේ කියලා ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන මේකේ පොඩි කොළ පාට වගේ කොටුවක් තියෙනවානේ.
මේ වගේ කොළපාට කොටුවක් වැටෙන්නේ වීඩියෝ ෆයිල් වල විතරයි. ඉතින් ඒකෙන් අපිට ලේසියෙන්ම හොයාගන්න පුළුවන් වීඩියෝ ෆයිල් එක මොකක්ද කියන එක. මුලින්ම අපි වීඩියෝ ෆයිල් එක ගෙනල්ලා ටයිම්ලයින් එකට අතාරිනවා. ඊට පස්සේ ටයිම්ලයින් එකේ අපිට වීඩියෝ එක පෙන්නනවා. ඊළඟට අපි කරන්නේ SRT ෆයිල් එකත් ගෙනල්ලා ටයිම්ලයින් එකට අතාරින්න ඕනේ. ටයිම්ලයින් එකට අතාරිනකොට SRT ෆයිල් එක අපි දාන්න ඕනේ. මෙන්න මේ V layers තියෙනවනේ, වීඩියෝ layers තියෙනවනේ. අන්න ඒ වීඩියෝ layer එකට. ඕනනම් ඔයාලට මේ උඩ එකට දාන්නත් පුළුවන්. නැත්නම් මෙතනට දාන්නත් පුළුවන්. ඒ කියන්නේ V2 එකට හරි 3 එකට හරි දාන්න පුළුවන්. හැබැයි මේක අපි පිළිවෙලකට කරන්න ඕන නිසා V2 එක empty තියෙන්නේ. ඒක නිසා අපි V2 එකට ගෙනල්ලා SRT ෆයිල් එකක් දාගන්නවා. right. දැන් ඔයාලට පේනවා මේ SRT ෆයිල් එකේ SRT එක එහෙම නැත්නම් සබ්ටයිටල් එක ටිකක් උඩට ගිහිල්ලා බැඩි වගේ. ඉතින් මේකට හේතුවක් තියෙනවා. මේ ෆයිල් එක මේ SRT ෆයිල් එකක් ඔයාලා දාගත්ත ගමන්ම අනිවාර්යයෙන්ම කරන්න ඕන දේ තමයි වීඩියෝ එකේ සයිස් එකට හරියන විදිහට SRT ෆයිල් එකේ සයිස් එක තියෙනවද කියලා චෙක් කරගන්න ඕනේ. ඒකට අපි මුලින්ම කරන්නේ වීඩියෝ ෆයිල් එක සිලෙක්ට් කරනවා, right click කරනවා, properties වලට යනවා. ඊට පස්සේ මේකේ image size කියන එක බලන්න. image size එක තියෙන්නේ 1920යි 1080 කියන එක. ඉතින් මේ image size එකමද SRT ෆයිල් එකේ තියෙන්නේ කියලා බලලා නැත්නම් මේ size එකට SRT ෆයිල් එක resize කරන්න ඕනේ. අපි බලමු ඒක කොහොමද කරන්න කියලා. අපි යනවා SRT ෆයිල් එකට right click කරනවා, modify captions. ඊට පස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් දැනට මේකේ තියෙන්නේ 720යි 480 කියන frame size එක තමයි තියෙන්නේ. ඉතින් ඒක නිසා අපි මේක change කරගන්නවා වීඩියෝ ෆයිල් එකේ තිබ්බ size එකට 1920යි 1080. right. අපි දැන් change කරගෙන ඉවරයි. ඊට පස්සේ මෙතන OK කියන එක click කරනවා. දැන් ඔයාලට පේනවා SRT ෆයිල් එක බොහොම ලස්සනට මේ විදිහට ඒකේ font size එකයි colors ඔක්කොම adjust වෙලා ගානට ඇවිල්ලා තියෙනවා. ඊට පස්සෙත් අපි තව එක දෙයක් කරන්න ඕනේ. මෙන්න මේ caption කියන එකට යන්න බැරි වෙලා හරි ඔයාලට මම මගේ screen එකේ මේ පේන විදිහට caption එකක් open වෙලා තිබුණේ නැත්තම් ඒක ගන්න හැටිත් මම කියන්නම්. මම මේ caption එක මෙතනින් close කරලා අලුතෙන්ම අරන් පෙන්නන්නම්. අපි හිතමු දැන් ඔයාලා දාගෙන මෙතනට SRT එක දාගෙන ඉන්නේ. හැබැයි මෙන්න මෙතන මොකුත් පෙන්වන්න නැහැ. දැන් අපි මෙතන ඉන්නේ effect control කියන tab එකේ. මෙතන source කියලා තියෙනවා, audio clip mix තියෙනවා, meta database තියෙනවා. ඊට පස්සේ audio track mix ඒ වගේ ගොඩාක් තියෙනවා menu එකේ. හැබැයි අපිට ඕනේ මොකද්ද මෙතනට? caption කියන එක තමයි ඕනේ. ඒක නිසා අපි කරන්නේ window කියන එකට යනවා. මෙතන menu එකෙන් caption කියන එක select කරනවා. right. මෙන්න මෙතන තියෙනවා captions කියලා. capture නෙමේ caption. captions කියන එක click කරන්න. caption කියන එක click කරාට පස්සේ මෙතන තිබුණු menu එකට caption කියන එක එනවා. caption කියන එක click කරාට පස්සෙත් ඔයාලට හොයාගන්න අමාරුනොත් ඔයාලා කරන්න ඕනේ මෙන්න මෙතන තියෙන මෙන්න මේ ඊතල දෙක උඩ එකපාරක් click කරන්න. ඊට පස්සේ මේ ඊතල උඩ click කරාට පස්සේ වම් අත පැත්තේ තියෙන menu එකේ හැම නමක්ම මෙතන පෙන්නනවා. right. මෙතනින් අපිට caption කියන එක ඕනේ. caption කියන එක select කරන්න. right. දැන් ඔයාලට පේනවා caption එකත් අපි අරගෙන තියෙන්නේ. හැබැයි අපි අර කලින් දැක්කා වගේ caption එක bar එකක් විදිහට පල්ලෙහාට මොකුත් details පෙන්වන්නේ නැහැ. හරි. මේකට අපිට කරන්න තියෙන බොහොම සුළු දෙයක්. ඔයාලා මේ වීඩියෝ එකට එන්න වීඩියෝ timeline එකට ඇවිල්ලා වීඩියෝ එක උඩ එකපාරක් click කරන්න. ඊට පස්සේ ඔයාගේ keyboard එකේ එකතු කිරීමේ ලකුණ press කරලා මේක පොඩ්ඩක් ලොකු කරගන්නවා. ඊට පස්සේ SRT ෆයිල් එක උඩ එකපාරක් click කරන්න. right. දැන් ඔයාලට පේනවා මෙන්න මේ විදිහට ලස්සනට SRT ෆයිල් එකේ තියෙන time codes ටික ඔක්කොම අපිට පැහැදිලිව බලා ගන්න පුළුවන්. හරි. දැන් අපිට කරන්න තියෙන්නේ පළවෙනියටම කියන්නේ උඩින්ම තියෙන layer එක ගාවට යන්න මෙන්න මේකට. ඊට පස්සේ right click කරන්න, select all. ඊට පස්සේ මෙන්න මේ මැද තියෙන එක එකපාරක් align center කියන එක එකපාරක් click කරන්න. ඊට පස්සේ මෙතන මේ ධාතු කැටේ වගේ තියෙනවනේ. ඒකේ යටම තියෙන පේලියේ මැද කොටුව එකපාරක් click කරන්න. ඒක අනිවාර්යයෙන්ම කරන්න ඔයාලා මේ subtitle එක process කරන්න කලින්. right. ඒකත් හරි. දැන් අපිට කරගන්න තියෙන්නේ මේ voice එක match වෙන තැනට හරියටම SRT එක ගෙනහිල්ලා තියලා ඊට පස්සේ export කරගන්න එක. ඉතින් ඒකට කරන්න තියෙන අපිට බොහොම පොඩි දෙයක්. අපිට තියෙන වීඩියෝ එක මුලින්ම play කරලා
හරියටම voice එක පටන් ගන්න තැනින් නවත්ත ගන්න එක. ඒක අපි දැන් කරමු. right ඔයාලට පේනවා මෙන්න මෙතනින් මීට පොඩ්ඩක් කලින් තමයි පටන් ගත්තේ. ඉතින් අපි හරියටම point එක අල්ල ගන්න කරන්නේ වීඩියෝ තියෙන layer එක එකපාරක් select කරා. ඊට පස්සේ මේ layer එක අපි පොඩ්ඩක් විශාල කරගන්නවා එකතු කිරීමේ ලකුණ click කරලා. සහ මම ඔයාලට කලින් කියලා තියෙනවා මෙන්න මෙතන තියෙන මේ රවුමෙන් අපිට පුළුවන් පල්ලෙහා තියෙන මේ layer එක ටිකක් විශාල කරගන්න. මම පොඩක් විතර විශාල කරගන්නවා මේ voice තියෙන line එක හරියටම මට අල්ල ගන්න ඕනේ හින්දා. විශාල කරගත්තට පස්සේ දැන් ඔයාලට පේනවා මෙන්න මෙතන ඉඳන් වගේ තමයි ඉරි යන්න පටන් අරගෙන තියෙන්නේ. සාමාන්‍යයෙන් මේ ඉරි යන්නේ voice එක පටන් ගත්තාම තමයි මේ විදිහට මේ voice එකේ තියෙන හඬ උස් පහත් වීම වලට අනුව තමයි මේ ඉරි ගිහිල්ලා තියෙන්නේ. ඉතින් ඒක නිසා මම keyboard එකේ arrow keys වල වම් පැත්තේ තියෙන arrow key එකෙන් ටික ටික වම් පැත්තට මේ නිල් පාට ඉර ගන්නවා. ගන්න ගමන් බලනවා මෙයාගේ voice එක හරියටම start වෙන තැනින් මේක stop කරගන්න. right බලමු අපි එක එක අරගෙන. හරි මෙන්න මෙතනින් තමයි හරියටම voice එක පටන් ගන්න තියෙන්නේ. අපි ඕනනම් තව පාරක් දකුණු පැත්තේ තියෙන arrow key එකෙන් arrow key එක එකපාරක් click කරලා බලමු. right මෙන්න මෙතනින් තමයි පටන් ගන්නෙ. මම තව පාරක් වම් පැත්තට ගන්නවා. right තව එකක් වම් පැත්තට අරන් බලමු. එතකොට voice එක ඒ හරිය නං. ඒ කියන්නේ එකපාරක් click කරාට පස්සේ මෙන්න මෙතන තමයි හරියටම voice එක පටන් ගන්නෙ. ඒක අපිට identify කරගන්න පුළුවන් මම මෙතන ඉඳන් තව පාරක් දකුණු පැත්තට arrow එක click කරොත් ඔන්න ওই විදිහට එයා කියලා වචනයක් කියන එක අපිට ඇහෙනවා. ඒක නිසා අපි මෙන්න මෙතන තමයි starting point එක විදිහට ගන්නෙ. දැන් අපිට කරන්න තියෙන්නේ නැවත මේ layer එක පොඩ්ඩක් කුඩා කරගන්නවා අඩු කිරීමේ ලකුණ press කරලා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ SRT එක උඩ click කරලා හොඳට මතක තියාගන්න SRT එක උඩ click කරද්දී මේ කළු පාට බාර් එක තියෙනවනේ. ඒක උඩ click කරන්න එපා. මෙන්න මේ ඊට උඩින් තියෙන SRT ෆයිල් එකේ අනිත් බාර් එකෙන් click කරලා අනිත් බාර් එක ඒ බාර් එක තියෙන හරියෙන් click කරලා ඒ කියන්නේ මේ දම් පාට මම හිතන්නේ දම් පාට තියෙන හරියෙන් click කරලා ඊට පස්සේ මේ විදිහට ඇදගෙන යන්න පුළුවන් අපිට. ඕන දිහාකට මෙහෙම ඇදගෙන යන්න පුළුවන්. හැබැයි ඔයාලා වැරදිලාවත් මේ වීඩියෝ එක තියෙන දිහාට මේක ඇදගෙන එන්න එපා. එහෙම වුණොත් මේ ෆෝමැට් ඔක්කොම අවුල් යනවා. මේක ඇදගෙන ඇවිල්ලා මේ නිල් පාට ඉර තියෙන තැනින් තමයි අපිට මෙයාව නවත්ත ගන්න ඕනේ. එතනට ගෙනල්ලා අතාරින්න. right. දැන් SRT ෆයිල් එක අපි හරියටම අවශ්‍ය තැනට ගෙනල්ලා තියෙන්නේ. ඊට පස්සේ අපිට පුළුවන් මේක export කරගන්න. දැන් ඔයාලට පේනවා මෙතනට මේක ගෙනාවට පස්සේ මෙතන ආපහු ස්ක්‍රීන් එකක් වගේ ඇවිල්ලා තියෙනවා. මේ විදිහට මොනවා හරි ආවොත් ඔයාලට නැවතත් කරන්න තියෙන්නේ මේ arrow එක click කරලා caption කියන එක select කරන්න. එතකොට SRT ෆයිල් එකේ තියෙන ඒ ෆයිල් format එකත් එක්ක time codes එක්ක ඒකේ තියෙන වචන ටිකත් එක්ක අපිට පෙන්නනවා. right මෙතන දැන් අපි හරියටම මේක align කරගෙන තියෙන්නේ. ඒ අවශ්‍ය තැනට අරගෙන තියෙන්නේ. දැන් අපි මේක නැවත අඩු කිරීමේ keyboard එකෙන් අඩු කිරීමේ මේ ලකුණ press කරලා මේක කුඩා කරගන්නවා. හරියටම දැන් SR ටික අරගෙන තියෙන්නේ අපි. ඊට පස්සේ in එක අපි select කරනවා අයිනටම අරගෙන I අකුර press කරා. ඊට පස්සේ වීඩියෝ එකේ end එකට යනවා. end එකට ගිහිල්ලා අපි කලිනුත් කියලා තියෙනවා මේ වීඩියෝ එකේ end එක කොහොමද හරියටම select කරගන්න කියලා. ඔයාලා කලින් වීඩියෝස් ඔක්කොම බලලා තමයි මේ වීඩියෝ එක බලන්න කියලා මම හිතනවා. ඉතින් end එකට ගිහිල්ලා O අකුර press කරනවා. O අකුර press කරලා අපි කරන්නේ sequence render into out කියන එක දෙන්න. ඊට පස්සේ මේක 100%ක් render වෙනකන් ඉන්නවා. 100%ක් render වුණාට පස්සේ ඔයාලට තියෙන්නේ මේ සම්පූර්ණ වීඩියෝ එක එකපාරක් play කරලා බලන්න හරියටම subtitle ටික play වෙනවද කියලා. මම ටිකක් ඔයාලට play කරලා පෙන්නන්නම් මේක. තව දෙයක් ඔයාලට මේ screen එක ඒ කියන්නේ මේ preview එකේ තියෙන වීඩියෝ එක ලොකු කරගන්න ඕන නම් ඔයාලට කරන්න තියෙන්නේ මෙතන මේ program කියන එකේ නම තියෙනවනේ. මේ FCDO කියලා නම තියෙන්නේ. මෙතන මේ වීඩියෝ එකේ තියෙන නම තමයි මෙතන වැටෙන්නේ. ඒක දෙපාරක් click කරන්න, double click කරන්න. දෙපාරක් click කරද්දී සාමාන්‍ය දෙපාරක් click කරද්දී එනවා. දැන් මම click කරා ආවේ නැහැ. එහෙම වුණොත් තුන් පාරක් විතර click කරන්න. right දැන් තුන් පාරක් click කරාට පස්සේ තමයි ආවේ. සමහරවිට ඔයාලගේ double click කරද්දී එහෙම නැති වුණොත් එක දිගට තුන් පාරක් click කරලා බලන්න. right දැන් full video එක ඇවිල්ලා තියෙන්නේ. අපිට මෙහෙම තියෙනකොට වීඩියෝ එක ප්ලේ කරලා මොනවා හරි වැරදි අඩුපාඩු. එහෙමත් නැත්නම් මේ සබ්ටයිටල් එක ජෑම් වෙලා එක්ක අකුරු එක උඩ එක ගිහිල්ලා ඒ වගේ මොනවා හරි අඩුපාඩුවක් තියෙනවද කියලා මේ විදිහට ෆුල් ස්ක්‍රීන් අරගෙන ප්ලේ කරලා බලන්න පුළුවන්.
ප්ලේ කරන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. එක්කෝ ඔයාලට මෙන්න මෙතනට ඇවිල්ලා එකපාරක් ක්ලික් කරොත් ප්ලේ වෙනවා. And a similar oasis of green in one of ඒකම තව පාරක් ක්ලික් කරොත් ස්ටොප් වෙනවා. එහෙම නැත්නම් ඔයාලගේ කීබෝඩ් එකේ ස්පේස් බාර් එක ක්ලික් කරත් ඒත් ඔයාලට මේක ප්ලේ කරගන්න පුළුවන්. බෑක් ස්පේස් බටන් එක මොකක්ද කියන එකත් අපි කලින් වීඩියෝ එක ඔයාලට කියලා දීලා තියෙනවා. the world's most developed cities. I'm Richard Smith, Principal Historian at the Foreign Commonwealth and Development Office. රයිට් ඔය විදිහට වීඩියෝ එක ප්ලේ වෙනවා. ඔයාලා ඉවර වෙනකම් ප්ලේ කරලා බලලා නැවත මේ වීඩියෝ එක කුඩා කරගන්න අවශ්‍ය නම් අර තිබ්බ ප්‍රමාණයට ඔයාලට තියෙන්නේ මේ නම උඩ FCDO කියලා තියෙනවනේ. ඒ නම උඩ දෙපාරක් ක්ලික් කරන්න. රයිට් දෙපාරක් ක්ලික් කරාට පස්සේ මේ විදිහට තිබ්බ විදිහටම එනවා. ඊට පස්සේ තියෙන අපිට එක්ස්පෝර්ට් කරගන්න ෆයිල් ගියා එක්ස්පෝර්ට් මීඩියා H264 තියන්න මැට් සෝස් එක හයි බිට් රේට් තියන්න වීඩියෝ කියන එක මෙතන මුකුත් චේන්ජ් කරන්න අපිට අවශ්‍යතාවයක් නැහැ. ඔයාලා ස්පෙෂලින්ම බලන්න මෙන්න මෙතන caption කියන එක එකපාරක් ක්ලික් කරලා export option කියන එකේ burn caption into video කියලා තියෙනවද කියලා. burn caption into video කියලා තියෙන්න ඕනේ. එහෙම නැති වුණොත් මේ drop down menu එක ක්ලික් කරලා burn caption into video කියන එක select කරන්න. හරි. ඊට පස්සේ ඒ ටික එතන ටික හරි. ඊට පස්සේ අපිට සුපුරුදු විදියට මෙතනින් export දීලා output name කියන තැනින් ඔයාලට කැමති location එකක් select කරගෙන export කියන එක දීලා export කරගන්න පුළුවන්. හොඳයි මේ විදිහට තමයි අපි subtitle file එකක් SRT file එකක් යම්කිසි වීඩියෝ එකකට embed කරගන්නේ. අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු කොහොමද අලුතෙන් subtitle file එකක් create කරගන්නේ කියලා.